ගයිස්, මං අද ගෙනල්ලා තියෙන්නේ Oh man, I should have finished those deep fried chicken wings from last night. Account එකක් අපි මේක Starving. Video එකට නැත්තම් අපිට කරදරයි. අපි ඉතින් දැන් මේ ප්‍රොෆයිල් එක බලමු ගිහිල්ලා. ප්‍රොෆයිල් එකට යද්දි කෙලින්ම ලෙවල් 60 සීසන් 50 සුපිරිම සුපිරි ප්‍රයිම් 4 ඇකවුන්ට් එකක්. අපි මේකේ බලමු දැන් බූයා පාස් දැන් එලයිට් පාස්. එලයිට් පාස් බැලුවොත් එලයිට් පාස් 3යි 4ක් දාලා තියෙනවා. බූයා පාස් නම් දාලා නෑ එකක්වත් මේකෙත්. අපි මේකේ වොලට් එක පැත්තට යන්. වොලට් එක පැත්තට ගියොත් ඉතින් ෆුල් කිට් 76යි. මේක තියෙනවා. ඔයාලට මම විශේෂ විශේෂ සෙට් එක දාන දාන යන්න. මේ ඊයේ පෙර දාපු එක මේක. මේක. මේවා. සෙට් එකක් තියෙනවා සුපිරි සෙට් එකක්. මේකේ කැප් එකේ මරු. බනි බණ්ඩල් එක ඔයාලා ගොඩක්ම කැමති බනි බණ්ඩල් එක මේක. මේක තියෙනවා. අය මේක නම් වැඩක් නෑ. ඉතින් අපි ඕන් ගර්ල්ස් කිට් ටික නම් ඔහොම ඔහොම තා තියෙන ගර්ල්ස් කිට් නම් වැඩක් නෑ නේ ඉතින් අපිට. ඊට අපි යන් මෙන්න මේ බණ්ඩල් එක බලන්න. ස්කවුට් ගේම් එකේ බණ්ඩල් එක තියෙනවා. තුන් තුන් තියෙනවා. අපි ඊට පස්සේ යන් කැප් පැත්තට. කැප් පැත්තට ගියාට පස්සේ කැප් තියෙනවා කෙලින්ම 107ක්. කැප් 107ක් තියෙනවා. ඒ ටිකත් මං පෙන්නගෙන පෙන්නගෙන යන්න. යටින් මේක තියෙනවා. පොඩ්ඩක් වටින සෙට් එක පෙන්නන්න නෑ. මේක කැප් එක මං ඉස්සෙල්ලා පෙන්නපු එක. කැප් නම් ඉතින් ගොඩක් වටින ඒවා නෑ. පොඩ්ඩක් පරණ පරණ පොඩ්ඩක් තියෙනවා මං හිතන්නේ. මං දන්න විදියට. හරිද? ඊට පස්සේ අපි යන් මේ කණ්ණාඩි පැත්තට හරිද? ඒ ගිහලා අපි බනි වල දාගමු. මේ මාක්ස් ටික මෙහෙම තියෙන්නේ. හරිද? මාක්ස් පැත්ත කිව්වම මාක්ස් ටික ඔහොම තමයි තියෙන්නේ. මේක මේ මාක්ස් එක බනි BTS BTS මේක මේක තියෙනවා. මේක තියෙනවා මේ රැවුලක් තියෙනවා. මේ උකුස්සා එක තියෙනවා. මේක තියෙනවා ඈ. මේ කණ්ණාඩි දෙක තියෙනවා. ඒකත් සුපිරියක් කණ්ණාඩි දෙකයි. අපි ඉතින් බනි කොළුව දාගමු ආයේ. ඊට පස්සේ අපි යන් ඇස් පැත්ත. ඇස් පැත්තට ගියොත් නම් ඉතින් ඇස් නම් මම යට යට පෙන්නන්නේ නෑ. ඇස් ගොඩක් ඉතින් වැඩක් නෑනේ. ඔහොම තමයි ඇස් ටික තියෙන්නේ. ඊට පස්සේ අපි යන් ෂර්ට් පැත්තට. ෂර්ට් පැත්තට ගියාම වටින වටින ටික විතරක් මං ලොකුවට පෙන්නන්න යන්නම්. බනි එක මේක මේක මේ මේ මේවා මේක එන්නේ මේක තියෙනවා. ආය ඔයාලා ගොඩක් කැමති වයිට් ජර්සි එක. ආය මේක BTS ලගේ දෙයක් තියෙනවා. ඔහොම ඔහොම සෙට් එකක් තියෙනවා, සුපිරි සෙට් එකක්. හෙඩොක් ජර්සි සෙට් එකක් තියෙනවා. මම මීට යට යට පෙන්නගෙන යන්නම්. මේ ෆුට්බෝල් ජර්සි එකක් දෙයක් තියෙනවා. ඊට පස්සේ අපි යන් කලිසම් පැත්තට. කලිසම් පැත්තට ගියාම ඉතින් මෙන්න මේ රෙඩ් වයිට් වල ගොඩක් මාසය රෙඩ් වයිට් එකක් ඈ. රෙඩ් වයිට් සුපිරි ඈ. ආ ඊට පස්සේ තියෙනවා මෙන්න මේක. ආයේ මේක තියෙනවා. මේ සෙට් එකේ තියෙනවා මේවා තියෙනවා. මේක යට යට පෙන්නගෙන යන්නම් මං. ඔයාලා බලන්න ඔයාලා ආස කරන ඒවා තියෙනවා කියලා. මේක තියෙනවා. ඔන්න ඔය ඉතින් කලිසම් ටික තියෙන්නේ. අපි රෙඩ් වයිට් එක දාගමු. ඊට අපි සබත්තු පැත්තට. සබත්තු ටික නම් මං එක එක පෙන්නන්නේ නෑ. ඔක්කොම එකට පෙන්නන් යන්න. ඔන්න ඔය තමයි ඉතින් සබත්තු ටික තියෙන්නේ. ඊට පස්සේ අපි ඉමෝට් පැත්තට යන්. ඉමෝට් පැත්තට යන් ඉමෝට් 41යි. ඉමෝට් එක මං පෙන්නගෙන පෙන්නගෙන යන්න. මේක තියෙනවා සොම්බි සමුරායි එකට ආපු එක. ආයේ මේක තියෙනවා. ලොල් එක තියෙනවා. රජ කුඩුව තියෙනවා. ප්‍රයිම් 7 ප්‍රයිම් ලෙවල් එකේ එක තියෙනවා. ෆුට්බෝල් ගාන එක, කෝබ්‍රා එක, ග්‍රූප් ඉමෝට් එකක් තියෙනවා. මේක තියෙනවා. ආයේ තියෙනවා මෙන්න මේ 6 7 එක මේ ඊයේ පෙර දාපු එක. සුපිරියක් තමයි. මේක තියෙනවා. මේක තියෙනවා. සුපිරි සෙට් එකක් තියෙනවා බලන්න. ඊට පස්සේ අපි වෙපන් පැත්තට යන්. වෙපන් පැත්තට ගියොත් ඉතින් මම වටින ටික විතරක් පෙන්නගෙන යන්නම්. ග්‍රෝසා එකට මේක තියෙනවා. ස්කාර් එකට මේක තියෙනවා. ෆාමස් එකට ඉවෝ එක තියෙනවා. ආයේ මේක තියෙනවා. XM8 එකට මේක තියෙනවා. මේක තියෙනවා. ඊට පස්සේ මේ ටික නම් නෑ ලොකුවට. ඊට පස්සේ මැෂින් ගනුත් වැඩක් නෑ අපි මැෂින් ගන් නෑ දැන් සබ් මැෂින් ගන් වලට. ඒකෙන් ගියාට පස්සේ ඉතින් MP5 එක තියෙනවා ලෙවල් 3. ඊට පස්සේ P90 එකට මේක තියෙනවා. ඊට පස්සේ අපි මේක බැලුවොත් මේක නම් පේමන්ට් නෙමෙයි. ආ ෂොටි එකට මේක තමයි තියෙන්නේ. ස්පාස් එක මේක තියෙනවා. චේන්ජ් බූස්ටර් මේක තියෙනවා. මැක්ස් 7 එකට නම් තියෙනවා පහක් තියෙනවා. ස්නයිපර් පැත්තට ගියොත් ස්නයිපරේ නම් මේක තියෙන්නේ. මේවා නම් වැඩක් නෑ. එනවා පෙන්නන්න නැතු ඉන්න. පිස් පැත්තට ගියොත් පිස් නම් නෑ. ඊට පස්සේ ගැලරිය පැත්තට අපි යන්. ගැලරිය පැත්තට ගියාම ඔක්කොම 209යි. සුපිරි වාසියක් මේක. 209යි. මේක ගන්න කෙනෙක් ඉන්නවා නම් කියන්න. මම යටින් නම්බරේ දානවා. ඔයාලට ඇකවුන්ට් එකක් ගන්න ඕන නම් ඒ නම්බරේට ඇකවුන්ට් එකක් ගන්න සහ සේල් කර ගන්න ඕන නම් ඒ නම්බරේට මැසේජ් එකක් දාන්න. මේකේ ගාන වෙන්නේ 6000යි. කැමති කෙනෙක් ගන්න. කැමති කෙනෙක් ගන්න ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න, මම යටින් නම්බරේ දාන්නම්..